ආදිනතුමාට ඕනේ තමන්ගේ දේශපාලන අරමුණු ඉෂ්ට කරගන්න. එයා එදා ඉඳලා එහෙමනේ ඒ පැත්තට. අනිත් එක අර ෆාදර්ස්ලා කිසිම දෙයක් මේ හමුදාවේ මෙච්චර වැඩ කරපු මෙච්චර ජීවිත අද අපි මේ පය ගහලා ඉන්නේ ඇයි? ඒගොල්ලෝ බුද්ධ අංශේ දීපු තොරතුරු වලට යුද්ධෙ වැඩ කළේ. එහෙම නැතුව මේ යුද්ධෙට ඉස්සරහට ගියාට වැඩ වෙන්නේ නෑ. මගේ දරුවා කවදාකවත් එයා ප්‍රශංසාවට කැමති කෙනෙක් නෙමෙයි. හැංගිලා වැඩ කරපු කෙනෙක්. කොහේ හරි ගියාම පින්තූරයකටවත් ඉන්නේ නෑ. මමත් එයත් එක්ක හිටියා ෆ්‍රාන්ස් වල. එයා ගිහිල්ලා හිටියනේ අවුරුද්දක් හිටියා. ඉතින් ඔය හැම දරුවෙක්ම මගේ ළඟට ඇවිල්ලා වැඳලා යන්නේ. තුන් දෙනෙක්ගේ හමුදාවේ තුන් දෙනෙක්ගේ දරුවෝ එනවා. බත් කටක් නොදී මම මේ අත් දෙකින් ඇරලා නෑ. මාත් එමයයි මගේ මහත්තයත් එමයයි. අපි යන විස්තර ඕන නම් නුගේගොඩ අවට මං ඉන්න වටේම මිනිස්සුන්ගෙන් අහන්න මමී කොහොමද ළමයි හැදුනේ කියලා. මට රෑටත් මට ඇහෙනවා මමී කියාගෙන එනවා. මං රෑ දෙකට තුනට දොර අරිනවා මං පුතේ කියලා. පස්සේ තමයි මට මතක් වෙන්නේ ආ පුතා ඉන්නේ එහෙනේ කියලා. මිනිස්සු අහනවා හිරේද ඉන්නේ? අනේ අයියෝ ඔයගොල්ලෝ නිකන් ඉන්නේ කියලා. කාටද කතා කරන්නේ? මේවා සාධාරණද? දෙයියෝ බුදුන් බුහුලන ඔය පොඩ්ඩක් එන්න මේ මේ ඔයගොල්ලෝ කරන්නේ. සනීල් අම්මා ඇවිල්ලා ඉන්නවා. සමා වෙන්න මේ ඔව්, මේ සනීල් අම්මා ඇවිල්ලා කතා කරාට මගේ ආවේගය අද රෑට ගිහිල්ලා මං මැරුණත් මං 70 ගණන් වල අන්තිම කාලේ මේ ඉන්නේ. මං මෙච්චර වයසක කෙනෙක්. මේ රටක් හදනකොට අම්මා කොහොමද ඉන්නේ කියන්නේ? හැමදාම යුද්ධ දවස්වල ටීවී එක බලනවා, එහාට ඇවිදිනවා, මෙහාට ඇවිදිනවා. ඇයි අනේ මගේ පුතා ඉන්නේ? මෙහාට තමයි ලිස්ට් එක එන්නේ. මැරිච්ච මිනිස්සු. මගේ පුතා කමාන්ඩෝස් වල. මුළු ප්ලැටූන් එකම ඉවර වුණා. එයා ඒ බැටේ තව එක්කෙනෙක් තමයි බේරුනේ. එයාගේ කන ඇහෙන්නේ නෑ. මං මේවා කියලා නිකන් වෙළඳ වෙයි වැඩක් කරනව නෙමෙයි. ඒ හැම දුකක්ම ඉවසගෙන හිටියේ. ජීවිතේ අවුරුදු 30ක් යුද්ධ කළා. ඒ 30ම මගේ හොඳම තරුණ කාලේ. ඉර එළිය බහින්න. අතින් අල්ලන් ඉස්කෝලේ ගිහිල්ලා ඔක්කොම කරලා හොඳට හදලා හැමදේම හොඳ ගුණ ධර්ම ආරක්ෂා කරන්න හැම මිනිහටම උදව් වෙන්න පුළුවන් අවස්ථාවක තමන්ට පුළුවන් වචනෙන් හරි මිනිහෙකුට උදව් තාත්තත් එහෙමයි අය. ඉතින් එහෙම හොඳ මැද්දේ හැදිච්ච දරුවෝ මේ වගේ නිකන් අපරාධකාරයෝ වගේ බත් එකට මේවා දාලා අනේ මට දුකයි කියන ගෙදර බල්ලට ඔයිට වැඩි අපි සලකනවා. රුපියල් 50000ක් 60000ක් යනවා අපි ආරක්ෂා කරන බල්ලව අපි මේ ගෙදර ඉන්න බල්ලෝ දෙන්නේ. ඉතින් මගේ පුතාට එහෙම වුණ එක ගැන මට නම් කියන්න දෙයක් නෑ. දෙයියෝ බුදු කුහුලන පාපයක් නෙමෙයි මේක. හැබැයි ඔයගොල්ලන්ට ලැබෙනවා. ලැබෙනකම් මං බලන්න. මං මැරුණත් කමක් නෑ. ඔයගොල්ලෝ ඔක්කොම සාක්ෂි මගේ දරුවට මේ කරන දේ ශානි අබේසේකරලා මං එතනදිත් කිව්වා. එයා එකපාරට කිව්වේ අනේ දේවත්වයෙන් සලකන්න ඕන මිනිස්සෙක්. එයා ඉන්නකොට ඔය පුටුවේ අපිට වැඩක් කරගන්න බෑ. ඒ නිසා එයාව හෙමින් අයින් කරන්න. ඒ කියන්නේ රටට සේවය කරන මිනිහා අයින් කරලා ඒගොල්ලෝ බැහැගෙන ඒගොල්ලෝ ඩැහැ ගන්නවා. එහෙම නෑ මගේ දරුවෝ. අම්මා කියන දේ රටම දන්නවා. ඔව් ඉතින් දැනගත්තට වැඩක් නෑ. දේශපාලන මේ පාලකයෝ කරන්නේ ඩයස්පෝරාවට මොනවාද? මාව දැන් අල්ලගෙන යන්න කියන්නේ මං මීට වැඩිය දේවල් කියනවා. ඩයස්පෝරාව. අනේ පුතේ ඕගොල්ලන්ට පින් සිද්ධ වෙනවා. මගේ දරුවා වෙනුවෙන් මේ වගේ හරි අම්මේ. අම්මා ගිහිල්ලා එන්න. ඔව් දුලින් පුතා. කියන්න මං ඇවිල්ලා ආවේ යන්න පුතාට මං නිතරම ටීවී එකේ දකිනවා. අපිට කරන්න බැරි දේ ඕගොල්ලෝ කරනවා. ඒ නිසා පුතේ ඕගොල්ලන්ට දෙවි පිහිටයි බුදු සරණයි. මේ දුක අම්මා කෙනෙක්ගේ දුක වෙන කාගෙත් නෙමෙයි. 10 මාසයක් බඩේ තියාගෙන එළියට දාපු අම්මා මේ කියන්නේ. මට මීට වැඩිය දෙයක් කියන්න නෑ පුතේ. අද රෑට මං මැරුණත් නෑ අම්මා අම්මා පුතා මට බැරි නම් කමක් නෑ. ඕන දේ මං කළා. අම්මා මේ පැත්තට හැරෙන්න. එන්න මේ මං ගිහින් ඇරලන්නම්. එන්න. උදව් කරන්න උදව් කරන්න. හරි හරි හරි. බය වෙන්න එපා. කවදා හරි දවසක ඇවිල්ලා ඔක්කොමලා බත් කටක් ගන්න අනේ අපි එන්නම් අම්මා. අම්මා පැත්තට. මැක්සිම් ගෝකි වරක් මෙසේ පවසා තිබේ. ආදරණීය. අපි එන්නම් පුතා නිදහස් වුණාම එන්නම්. කට්ටිය ඉන්නවා. ඔව් බලන්න. මං දාන්න. ගොඩාක් පිං. ඔව් මේ ඥාති දුවකෝ. ඔයා කවුද? ගෙදර තියෙන්නේ. පොඩි දායක් පොඩි. හරිනේ. හරිනේ. ඔව් පුතෙක් ඇවිල්ලා ඒකයි පුතේ අවසරයි. නැති වුණාට අපිට තියෙන පෙර ගන්නවා ගියාම මගේ හිතේ ආවේගයට ආපු වචන මං පිට කෙරුවා. නැත්නම් මෙච්චර කාලයක් එළියට කවදාවත් ආවේ නෑ. මාධ්‍යයට ආවේ නෑ. දරුවෝ තුන්දෙනෙක් හමුදාවට. හැබැයි මං විහාර මහදේවි නෙමෙයි. ඒගොල්ලෝ ආසාවෙන් ඒගොල්ලෝගේ දක්ෂතාවය නිසා ගියා. ඒගොල්ලෝ ආශිර්වාද කළා. එහෙම නැතුව රට බේරන්න කියලා මං ඇරියේ නෑ. උපන් ජාතිය ඊට පස්සේ එක අම්මා කෙනෙක් දරුවෝ දෙන්නේ හමුදාවට දෙන්නේ නෑ. දෙන්න එපා. මගේ දුක් විඳලා දන්නේ ඒක තමයි දෙන්න එපා. ඔය වගේ මට මේකට මැනුම් ගහන්න වෙනවා. නෑ නෑ ඒගොල්ලෝ දන්නෙත් නෑ මං හොරෙන් ආවේ. ඔව් දැන් අපි කොයි යන් පොඩි. එහෙනම් ගිහින් එන්න. සරණයි ජේසුස් අල්ලගෙන එන්න. ව්‍යාකරණ ජනතාව වෙත ප්‍රකාශ කරනවා. තියෙනවා. මේ ලෝකෙ පවතින්නේ අම්මගේ කිරි වලින් සමයි. ගිරිගේ රශ්මි කියලා. මේ සලේ අම්මා කියන්නේ සලේගේ අම්මා. හරි. යන්නේ.